හායි මගේ යාළුවනේ ඔයාලා හැමෝම සාදරයෙන් කියලා පිළිගන්නවා මගේ channel එකට. ඉතින් මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ කොහොමද ඔයාලගේ Facebook account එකේ නම වෙනස් කරන්න කියලා. ඊට කලින් කියන්න ඕන මගේ channel subscribe කරන්න, like කරන්න, share කරන්න, තව කෙනෙක්ට දැනගන්න. හරි. වැඩි කතා නැතුව අපි යමු අද අපේ වීඩියෝ එකට. හරි. ඔයාලගේ Facebook account එකේ නම වෙනස් කරන එකේ පළවෙනි setup එක තමයි ඔයාලගේ Facebook app එක open කරගන්න. ඉතින් මම ගාව තියෙන Facebook Lite app එක මම මෙන්න මේ විදිහට මගේ Facebook Lite app එක open කරගන්නවා. ඊට පස්සේ ඔයාලට උඩ පේන විදිහට මෙනු එකක් තියෙනවා 33ක්. ඒ 33 ටච් කරන්න. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් පෙන්නයි. ඊට පස්සේ ඒක උඩ පෙන්නයි ඔයාලගේ Facebook profile එක. ඊට පස්සේ මේ list එක පොඩ්ඩක් පාත් කරාම ඔයාලට පේනවා ඇති යටම තියෙනවා settings කියලා. අන්න ඒක ටච් කරන්න. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් එයි. ඊට පස්සේ account යටතේ තියෙනවා උඩම තියෙනවා professional and account කියලා. උඩම තියෙන්නේ අන්න ඒක එකපාරට ටච් කරන්න. හරි. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් පෙන්නයි. ඊට පස්සේ උඩම තියෙනවා name කියලා ඔයාලගේ නම තියෙනවා Facebook account එක දැන් දාලා තියෙන නම. ඒ name කියන එහා පැත්තේ තියෙනවා නිල් පාටින් edit කියලා. එන්නේ edit කියන එක එකපාරට ටච් කරන්න. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් එයි. මෙතන තියෙන දැන් ඔයාගේ Facebook account එකට දාලා තියෙන නම තමයි. ඉතින් ඔයාලට වෙනස් කරන්න ඕන නම first name එක වාගේ first name එක දාලා ඊට පස්සේ වාගේ surname එක දාන්න පුළුවන්. ඒ වගේ මේ නම දාද්දි වාගේ කියන්නේ ඔයාලගේ Facebook account එකේ හරියට දාන්න. මොකද වරද්දන්න එපා. මොකද එක ගොඩක් හරි වැරදුනොත් එහෙම අය ඒක වෙනස් කරන්න බෑ. ඒ කියන්නේ ඔයාලා කියන්නේ change කරොත් එහෙම ආය වෙනස් කරන්න බෑ මාස දෙකක් යනකම්. දවස් 60ක් යනකම්. ඒ හින්දා දෙපාරක් නේ තුන් පාරම බලලා නම සේව් කරන්න. මොකද නම එක අකුරක් හරි වැරදුනොත් ආයි සේව් කරන්න බෑ. එහෙන් පිටින් මේක Facebook account එකේ නම් විදිහට වෙනස් වෙනවා. ඒ හින්දා හරියට ඩබල් චෙක් කරලා ඔයාලගේ නම ගහන්න එක අකුරක්වත් වරද්දන්න නැතුව. ඊට පස්සේ ඔයාගේ first name එක සහ surname එක දාලා ඔයා ඊට පස්සේ යටින් තියෙන review change කියලා. අන්න එක එකපාරට ටච් කරන්න. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් පෙන්නයි. ඉතින් මෙතන මම රතු පාටින් කොටු කරලා තියෙන කොටසක්. අන්න එතන තියෙන මගේ Facebook account එකේ password එක ගහන්න. ඉතින් මම password එක හරියට ගහන්න. ඉතින් හරියට ගහලා ඊට පස්සේ ඒක යටම තමයි save change කියලා නිල් පාටින්. අන්න එක එකපාරට ටච් කරන්න. හරි ඉතින් ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් පෙන්නයි. ඉතින් මෙතනදී ඔයාලගේ නම සාර්ථකව වෙනස් වෙලා කියලා තමයි කියන්නේ. ඒ කියන්නේ මම දාපු හර්ෂ ප්‍රභාත් එකනායක කියන නම සේව් වෙලා තමයි තියෙන්නේ. මම කලින් දාලා තිබ්බ හර්ෂ ප්‍රභාත් කියලා. ඊට පස්සේ මම ඒකනායක කියලා වෙනස් කරා. දැන් ඔයාලට පේනවා ඇති සාර්ථකව මගේ නම වෙනස් වෙලා තියෙනවා. ඉතින් මෙහෙම තමයි ඔයාලගේ Facebook account එකේ නම වෙනස් කරන්නේ. හරි ඉතින් යාළුවනේ අද වීඩියෝ ගැන මොකද හිතන්නේ? අනිවාර්යෙන් ඔයාලා අදහස් පහලින් කමෙන්ට් කරන්න. ඒ වගේ මගේ channel subscribe කරන්න, like කරන්න, share කරන්න, තව කෙනෙක්ට දැනගන්න. මම අදට සමු ගන්නවා. ඔයාලා හැමෝටම සුබ දවසක්.